ආයිබෝවන් කියලා පිළිගන්නවා Dyricx Guide YouTube channel එකෙන් අරගෙන එන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ අපි කොහොමද Melbet application එකට deposit එකක් කරගන්න කියලා. ඉතින් මම මේක live පෙන්නනවා ඔයාලට කොහොමද මේ deposit එකක් අපි create කරගන්නේ කියලා. ඉතින් මේ Melbet කියන application එකට ඔයා තාමත් register වෙලා නැති කෙනෙක් නම් ඔයාලට register වෙන්න අවශ්‍ය කරන වීඩියෝ එකේ link එක මම පල්ලෙහායින් දාලා තියෙනවා. ඒ වගේ මගේ ප්‍රොමෝ කෝඩ් එක සහ රෙජිස්ට්‍රේෂන් ලින්ක් එකත් මම වෙනමම පල්ලෙහායින් දාලා තියෙනවා. ඉතින් මම ඔයාලට රෙකමන්ඩ් කරනවා ඔයාලා මේ වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙනවා නම් මගේ වීඩියෝ එක බලලා රෙජිස්ටර් වෙන්න කියලා. මොකද මේක සල්ලිත් එක්ක ගනුදෙනු කරන ඇප්ලිකේෂන් එකක් නිසා ඔයා රෙජිස්ටර් වෙන process එකේදී ඔයා එතනට දෙන details හරියටම හරි විදියට දෙන්න ඕනේ. ඒ වගේම ඔයාගේ account එක හරි විදියටම verify කරගන්න ඕනේ නිසා. හරි එහෙනම් අපි වැඩි කතාවකට යන්න නැතුව ඉක්මනටම යමු අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු අපි කොහොමද Melbet application එකට live cash deposit කරගන්නේ කියලා. හරි ඉතින් ඔයාලට මතක ඇති මම මේ application එකට register වෙන process එක ඔයාලට කියලා දෙනකොට ඒක කරේ අපේ PC එකේ web browser එකකින්. ඉතින් එහෙම කරන්න හේතුවත් මම ඔයාලට ඒ වෙලාවෙම කිව්වා. මොකද ඒ විදිහට තමයි අපිට හරිම details ටික දාලා අපේ registration process එක complete කරගන්න පුළුවන් කියලා. ඉතින් මම ඊට පස්සේ ඔයාලට මේ වීඩියෝ එකේදීම කිව්වා මේකේ mobile application එකෙන් ඔයාලට register වුණාට පස්සේ කරන වැඩ ටික කරගන්න හරිම ලේසියි කියලා. ඉතින් මම මේ වෙලාව වලට පෙන්නනම් මෙන්න මෙතන මම මගේ ෆෝන් එකට මේකේ application එක download කරගෙන තියෙනවා. ඉතින් Melbet application එක තමයි මේ තියෙන්නේ. ඉතින් මම මේ application එක මේ විදිහට ඔයාලට open කරලා පෙන්නන්නම්. හරි. මේක open කරපු ගමන් මෙන්න මේ වගේ loading screen එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ loading screen එකෙන් පස්සේ මම ඔයාලට අරගෙන එන්නම් වීඩියෝ එක මේ application එක ඇතුළට ගියාට පස්සේ. හරි ඉතින් මේ ඇප්ලිකේෂන් එක ලෝඩ් වුණාට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි මේ ඇප්ලිකේෂන් එකේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න එක හරිම පහසු දෙයක්. ඔයාගේ Play Store එකට යන්න ගිහලා Melbet කියලා සර්ච් කරලා ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මම රෙජිස්ටර් වෙන වීඩියෝ එකේදීම කතා කරා ඒක එක ස්ටෙප් වලින් කොහොමද ඔයාගේ iPhone එකකට එහෙම නැත්නම් Android phone එකට මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා ස්ටෙප් බයි ස්ටෙප් මම එතනදී ඔයාලට පෙන්නුවා එතන යාලා කියලා දීලා තියෙනවා කියලා. හරි ඉතින් මෙතනදී අපි කතා කරමු කොහොමද අපි ඩිපොසිට් එකක් කරගන්න කියලා. ඉතින් ඔයාගේ account balance එක මෙතන පෙන්නනවා. ඉතින් මෙතන මෙන්න මේ තියෙන plus mark එක ඔයා ක්ලික් කරගන්න ඕන ඔයා account එක top up කරගන්නකොට. ඉතින් මෙන්න මේ විදිහට plus mark එක select කරගත්තාට පස්සේ අපි අරගෙන යනවා account deposits කියලා මෙන්න මේ වගේ interface එකකට. මෙතනදී අපිට පුළුවන් ඩිපොසිට් කරන්න පුළුවන් මෙතඩ්ස් ඔක්කොම යාලා පෙන්නනවා. ඉතින් මෙතන සම්පත් විශ්ව ඒ වගේම පල්ලෙහාට ගියොත් අපිට බලා ගන්න පුළුවන් UPay තියෙනවා, easy cash තියෙනවා, Skrill තියෙනවා, iPay තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන තියෙන මේ DFCC bank කියන එකෙන් අපිට පුළුවන් අපේ ඕනම bank account එකකින් මේකට මුදල් තැන්පත් කරගන්න. ඉතින් මෙතනදී අවම මුදල විදියට රුපියල් 250ක් වගේ පොඩි මුදලක් පෙන්වන්න ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් රුපියල් 250කින් වගේ ඔයාලට මේක පටන් ගන්න පුළුවන් වෙන එක ගොඩක් වැදගත් දෙයක් කියලා මම හිතනවා. ඒක ගොඩක් ලොකු වාසියක් කියලා මම හිතනවා. මොකද ඔයාටත් මේ වගේ ඇප්ලිකේෂන් එකකට රුපියල් 10000ක් 20000ක් වගේ වියදම් කරලා පටන් ගන්න දෙයක් නෑ. රුපියල් 250කින් වගේ පටන් ගන්න පුළුවන්. ඔයාලට මේක කරන්න පුළුවන්ද කියලා හරි දැනගන්න හොඳ chance එකක් කියලා හිතනවා මම මේක. හරි. ඉතින් අපි මෙතනදී කතා කරන්න ඕනේ මේක කොහොමද අපි මේ ඇප්ලිකේෂන් එකට සල්ලි ඩිපොසිට් කරගන්න කියලා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් amount එක මුලින්ම අහනවා කීයක්ද කියලා. ඉතින් මම මේ වෙලාවේ මෙතන amount එක විදිහට type කරගන්නවා රුපියල් 3000ක් කියලා. මෙන්න මේ විදිහට type කරගන්නවා. ඊළඟට අපි account number එක type කරගන්න ඕනේ මෙතනට. ඔයාගේ ඕනම bank account එක account number එකක් මෙන්න මේ ගිණුම් අංකය කියන තැනට type කරගන්න පුළුවන්. ඊට පස්සේ account name එක කියන තැනට ඔයාගේ bank එකේ name එක type කරගන්න. ඊළඟට ඔයා කරන්න ඕනේ දේ තමයි ඔයාගේ account එකට ගිහිල්ලා ඔයාගේ සල්ලි තියෙන account එකට ගිහිල්ලා ඒකෙන් transfer කරන්න ඕනේ මෙයාලා මේ කියන number එකට. මෙන්න මෙතන පල්ලෙහාට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් bank account number කියලා එකක් තියෙනවා. මෙන්න මෙතන මේ තියෙන bank account number කියන එකට ඔයා සල්ලි transfer කරන්න ඕනේ. සල්ලි transfer කරලා ආපහු උඩට ඇවිල්ලා transfer කරාට පස්සේ ඔයාලට එන screenshot එක මෙන්න මෙතන upload file කියන තැනට upload කරලා ඔයාගේ mobile number එකක් මෙතනට type කරලා ඔයා ඒ transfer කරපු සල්ලි වල
ට්‍රන්සක්ෂන් ID එක ඔය කරපු ට්‍රන්සක්ෂන් එක ID එකක් හම්බෙනවාට රෙෆරන්ස් නම්බර එක අන්නේ රෙෆරන්ස් නම්බර එක මෙන්න මෙතැන්ට ටයිප් කරන්න ඕනේ. ඉතින් මම මේ හැම ප්‍රොසෙස් එකක්ම ඔයාලට කරලා පෙන්නන්නම්. ඉතින් මුලින්ම අපි යන්න ඕනේ අපේ account එකට ගිහිල්ලා අපි මෙන්න මේ මෙතන පල්ලෙහාම යාලා මෙන්ෂන් කරලා තියෙන account එකට රුපියල් 3000ක් ට්‍රාන්ස්ෆර් කරමු. ට්‍රාන්ස්ෆර් කරලා ඒ ස්ක්‍රීන්ෂොට් එකයි ඒ වගේම ඒ ට්‍රන්සක්ෂන් ID එකයි අරගෙන ඇවිල්ලා මෙතන තියෙන ඉතුරු ඩීටේල්ස් ටික ෆිල් කරමු. හරි ඉතින් මම මගේ NDB නියෝස් ඇප්ලිකේෂන් එකට ලොග් වෙලා තමයි ඉන්නේ මේ වෙලාවේ මේ ට්‍රාන්සැක්ෂන් එක කරගන්න. ඉතින් මම මෙතනදී pay to කියන එකට මෙන්න මේ විදියට එතන තිබ්බ account number එක add කරගත්තා. ඒ වගේම මෙතන පල්ලෙහින් amount එක විදියට මම මේ විදියට 3000යි කියලා type කරගන්නවා. ඒ වගේම remark එකක් මුකුත් දාන්නේ නැහැ. මේක මම දැන් pay now කරලා මෙන්න මේ විදියට මේ ට්‍රාන්සැක්ෂන් එක complete කරනවා. හරි. මම confirm කියන බටන් එකත් මේ විදිහට select කරා. මේක select කරගත්තට පස්සේ processing එකත් ඉවර වුණා. හරි ඒක successful කියලා message එකක් ආවා. ඒ වගේම අපිට receipt එක හම්බුණා මේ transaction එකේ. ඉතින් මම මේ විදිහට screenshot එකක් ගහ ගන්නවා. මේ receipt එකේ මේක අපි අතනට upload කරන්න ඕන නිසා. හරි. ඒ වගේම අපිට මේ වෙලාවේදී ආයි අවශ්‍ය වෙන දේ තමයි මේකේ transaction ID එක. ඉතින් මේ transaction එකේ ID එක විදියට මෙන්න මෙතන පල්ලෙහාට receipt ID කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ receipt ID එක එතනට type කරලා අපිට පුළුවන් මේක complete කරගන්න. හරි ඉතින් මම ආපහු යන්නම් අපේ Melbet application එකට ගිහිල්ලා මම කතා කරන්නම් කොහොමද අපි දැන් මේකේ deposit එක complete කරගන්නේ කියලා. හරි ඉතින් අපි ආපහු ආවා අපේ Melbet application එකේ අපි කලින් හිටපු interface එකටම. ඉතින් අපි මේ account එකට අපේ transaction එක කරගෙන ඉවරයි. ඉතින් අපිට තියෙන ඊළඟට මෙන්න මෙතන account number එක type කරගන්න. ඉතින් මගේ NDB account එකේ account number එක මම මෙතනට type කරගන්නම් මෙන්න මේ විදියට. හරි ඉතින් මම මගේ account number එක මේ විදිහට type කරගත්තා. ඊට පස්සේ account name එකට අපි අපේ නම මෙතනට ඇතුළත් කරගන්න ඕනේ. ඉතින් මම මගේ account එකේ name එක මේ විදිහට මෙතනට type කරගන්නවා. හරි ඉතින් name එක මේ විදිහට type කරගෙන එතන පල්ලෙහින් අපිට upload file කියලා තියෙනවා. PDF එකක්, JPG එකක්, එහෙම නැත්නම් PNG එකක්. ඉතින් මම අතන ගත්ත අපේ ස්ක්‍රීන්ෂොට් එක මම මෙතනට මේ විදියට අප්ලෝඩ් කරගන්නවා. හරි ඉතින් මෙතන තියෙනවා මේ ස්ක්‍රීන්ෂොට් එක අපි ගත්ත මේ ස්ක්‍රීන්ෂොට් එක මම මෙතනට මේ විදියට අප්ලෝඩ් කරගත්තා. හරි ඊළඟට පහලින් මට තියෙන්නේ මගේ මොබයිල් නම්බර් එක ටයිප් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදියට මගේ මොබයිල් නම්බර් එක මෙතනට ටයිප් කරගන්නවා. ඊළඟට transaction ID එක. ඉතින් මම අර කලින් පෙන්නපු විදියටම අපි transaction ID එක මෙතනට type කරගන්න ඕනේ. ඉතින් මම පෙන්නන්නම් transaction ID එක. කලින් තිබුණු ID එක screenshot එකෙත් ඒකේ විදියටම අපිට බලා ගන්න පුළුවන් වෙලා තිබුණා. හරි ඉතින් මම මෙන්න මේ විදියට 13යි 39යි 62 මෙන්න මේ විදියට transaction ID එක type කරගෙන මෙතන පල්ලෙහා තියෙන මෙන්න මේ confirm කියන බටන් එක මේ විදියට select කරගන්න. හරි ඉතින් ඒකේ process එකක් යනවා බලා ගන්න පුළුවන්. ඊළඟට deposit request created successfully කියලා මෙන්න මේ විදිහේ message එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි deposit request එක දැන් successful create කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට තවත් විනාඩි 30ක වගේ කාලයකදී මේ මුදල් ප්‍රමාණය ඔයාගේ මේ Melbet account එකට deposit වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ wallet balance එකට මේක add වෙනවා කියලා. හරි ඉතින් ඔන්න ඔය විදියට තමයි අපි Melbet application එකට money deposit කරගන්න ඕනේ. ඉතින් deposit request එක create කරලා කෙටි වෙලාවකින් යාලා ඒක අපේ account එකට add කරලා දෙනවා. ඉතින් මම ඉස්සරහට වීඩියෝ එක අරගෙන එන්නම්. ඉස්සරහට මම ඔය deposit කරපු මුදලෙන්ම bet කරලා මම ඔයාලට අරගෙන එනවා වීඩියෝ එකක්. ආපහු සල්ලි මගේම bank account එකටම ආපහු transfer කරගන්න වීඩියෝ එක මම ඉක්මනටම අරගෙන එනවා. ඉතින් මේ වගේ videos බලන්න ඔයත් කැමති නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න, නොදන්න යාළුවන්ට දැනගන්න share කරන්න. ඒ වගේම අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඒකේ notification එක ඔයා ගාවටම ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් අදට අපි Dyricx guide YouTube channel එකෙන් සමු ගන්නවා. ඉස්සරහට අනිවාර්යයෙන්ම live withdrawing වීඩියෝ එකක් අරගෙන එන බලාපොරොත්තු වෙන්න.